හායි යාළුවනේ, සුබ දවසක්. ඔන්න ඉතින් මට ඔයාලට වීඩියෝ එකක් දෙන්න බැරි වුණා මේ පතුවල මැස්ස. මේ ඔයාලට ඒකේ ඇට හිටවනවා වීඩියෝ එක තමයි මම ඔයාලට දීලා තියෙන්නේ අන්තිමට. මං හිතන්නේ මෙන්න දැන් ඒවා ලොකුයි, මට ඔයාලට වීඩියෝ එකක් දෙන්න බැරි වුණා. මේ මං මේ දැන් නම් කොටුවට ආවේ මේ වැල් බඳිනවා. මේ තියෙන්නේ මේ තියෙන්නේ මගේ කොටුව. මේ තියෙන්නේ මේකට තියලා මේ බඳින්න ඕනේ. මේ තියෙන පට්ටයක් අරගෙන, කෙහෙල් පට්ටයක් අරගෙන මේ මෙහෙම බඳිනවා. මේ තියෙන්නේ ඊයේ ඉඳන් වැඩ. මට ඔයාලට වැඩ කරන වීඩියෝ නම් දෙන්න බැරි වුණා. මේ තියෙන්නේ මගේ පතුවල මැස්ස. මේ තියෙන්නේ යාළුවනේ පතුවල මැස්ස. දැනුත් අන්න හරියෙන් ඔය තියෙන ඔයාලට පේනවද කළු කරලා තියෙන්නේ වහින්න ළඟයි. වැස්සට කලින් තව මේ වැල් ටික බැන්දා. තව අද තියෙන්නේ මේ මෙතන ඉඳන් තමයි පටන් ගන්න තියෙන්නේ අද. මෙතන ඉඳන් මේ මෙතන ඉඳන් තමයි වැල් ටික බැඳගෙන යන්න තියෙන්නේ. මේ තියෙන මෙතන මේ පල්ලෙහාට තමයි වැල් ටික බඳින්න තියෙන්නේ. සමහර ඒවා නම් එහෙම මේ කණුවට ගිහිල්ලා තියෙනවා මේ සමහර ඒවා. අනිත් ඒවා නම් බිම දිගේ ගිහින් තියෙනවා. ඒවා ඔක්කොම බඳින්න ඕන. ඉතින් යාළුවනේ තව වීඩියෝ එකකින් හම්බ වෙනකන් මං නතර වෙන්නම්. ඔයාලට සුබම සුබ දවසක්.